ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ මේ වීඩියෝ එක බලන්න ආව ඔයාලා හැමෝම අදත් ඔයා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් channel ශ්‍රී අරගෙන ආව අලුත්ම වීඩියෝ එකත් එක්ක CyberLink ටියුටෝරියල් මාලාවේ තවත් අලුත්ම වැදගත්ම මූලිකම කරුණක් ගැන තමයි අද කතා කරන්න යන්නේ. CyberLink software එකට මුලින්ම අපිට edit කරන්න අවශ්‍ය media එකක්. ඒ කියන්නේ photos, videos add කරගන්න අවශ්‍ය වෙනවා. කොහොමද අපි CyberLink PowerDirector software එකට media import කරගන්නේ කියලා අපි ඉක්මනින්ම වීඩියෝ එකට ගිහිල්ලාම බලමු. මුලින්ම මම open කරගන්නවා CyberLink PowerDirector software එක මේ විදිහට. මීට කලින් මම CyberLink ගැන කරලා තියෙන වීඩියෝ දෙක ඔයාලා බලපු කෙනෙක් නම් මේ ඉන්ටර්ෆේස් එක ගැන දැනුමක් ඔයාලට තියෙනවා. හරි මුලින්ම වීඩියෝ හෝ ෆොටෝස් මේ CyberLink එකට import කරගෙන ඉන්න ඕන වීඩියෝ edit කරන තැනට යන්න නම් මේ ඉහළ කෙළවරේ මෙතන තියෙන මේ වගේ icon එකක් මම ඒක උඩ click කරනවා. ඊට පස්සේ මම මෙතනින් import media කියන එක click කරනවා. දැන් මගේ videos photos තියෙන ෆයිල් වෙත තමයි මාව යොමු වෙන්නේ. මෙතනින් මට අවශ්‍යයි මුලින්ම ෆොටෝ එකක් import කරන්න. දැන් මම මේ ෆොටෝ එක select කරලා open එක දෙනවා. එහෙම නැත්නම් ඔයාලට ෆොටෝ එකවර එකක් නැතුව ඔයාලට ගොඩක් select කරලා open කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ ෆොටෝ එක උඩ double click කරන්නත් පුළුවන්. දැන් මේ විදිහට මේ ෆොටෝ එක media room එකට ඇවිල්ලා තියෙනවා මේ විදිහට. දැන් මේ ෆොටෝ එක ඇදගෙන ගිහිල්ලා ටයිම්ලයින් එකෙන් තියාගන්නවා මම මේ විදියට. එහෙම නැත්නම් මේ ෆොටෝ එක උඩ එකපාරක් ක්ලික් කළාම මෙන්න මේ වගේ ටැබ් එකක් පෙන්නනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කළාමත් මේ ෆොටෝ එක ටයිම්ලයින් එකට ඇඩ් වෙනවා. හරි ඊළඟට බලමු වීඩියෝ එකකුත් ඒ විදියට ඉම්පෝට් කරගන්න. ආයෙත් මම මේ අයිකන් එක ක්ලික් කරලා import media නැවත ක්ලික් කරනවා. දැන් අවශ්‍ය වීඩියෝ එක select කරලා open එක දෙනවා. දැන් මේ වීඩියෝ එකත් මේ විදියට media room එකට add වෙලා තියෙනවා. දැන් මම මේ වීඩියෝ එක උඩ click කරලා ඇදගෙන ගිහිල්ලා timeline එකෙන් තියනවා මේ විදියට. ඉතින් මෙන්න මේ විදියට තමයි CyberLink PowerDirector software එකට media import කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, ඔයාගේ අදහස් comment කරන්න, තව කෙනෙකුට බලන්න share කරන්න, අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට icon එක click කරලා සහයෝගයක් දෙන්න. ඒ වගේම එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරලා තියාගත්තොත් මම මේ වගේ upload කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න notification එකක් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වගේ අලුත් දේවල් දැනගන්න හැඳිලා ඉන්න tech channel ශ්‍රී එක හැමදාම ඔයාලා හැමෝටම තාක්ෂණයෙන් දැනුමින් පිරුණු ලස්සන හෙට දවසක්